ඉලෙක්ට්‍රික් එකට යන්න හේතුව තමයි මේ ෆියුල් ප්‍රයිස් එක. ගොඩක් අපි මාකට් එකේ හෙව්වා වාහන අපේ බජට් එකට හරියන විදිහට. එතකොට හම්බෙච්ච වාහනේ තමයි මේක. ඒ වගේම ලුක් එක හරි හොඳයි වාහනේ. And price එකට අපි මැච් වුණා. ඉතින් ඒ නිසා අපි මේක චූස් කරා. And also the test drive එක යද්දී වුණත් අපිට සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් එකක් ලැබුණා. So then without having another thought අපි මේක චූස් කරා ගන්න. මේ Android app එක අපිට කනෙක්ට් කරන්න පුළුවන් කාර් එකත් එක්ක and Google Map එක, ඒක මාර වැදගත් වෙනවා කොහේ හරි යද්දී වුණත්. මොකද හැම වෙලේම ඔය ෆෝන් එක බල බල යන්නේ. So මේකේ ඩිස්ප්ලේ එක තියෙන නිසා අපිට ඒක හරිම ආස ෆීචර් එකක් ඒක. And ඒකම කැමරා ෆීචර් එක 360 angle හැමතැනම අපිට කෝනර්ස් බලා ගන්න පුළුවන් පාක් කරද්දී එහෙම. ඉතින් ඒක මං දකින හොඳ ෆීචර් එකක්. හොඳයි. මොකද ප්‍රොසෙස් එක හරි ඉක්මනින් වුණා. සෑහෙන හොඳ සර්විස් එකක් තියෙනවා මේ හෙලිස්. මම අනිවාර්යෙන් රෙකමන්ඩ් කරනවා. ඉලෙක්ට්‍රික් එකට යන්න හේතුව තමයි මේ ෆියුල් ප්‍රයිස් එක. ඉතින් ඕක කලිනුත් අපි එක්ස්පීරියන්ස් කරා. සෝ දැනුත් ඒක එන නිසා මාරු වෙන්න හිතුවා ඉලෙක්ට්‍රික් වෙහිකල් එකකට. සෑහෙන හොඳයි මේ වාහනේ.